දෙවට දිගේ නුඹ පියමෙන්න පුන් අහංකෝ බං අර. කපල් හැමතැනම බං. අපිට තමයි බං කෙල්ලෙක් නැත්තේ. මේ අර බලහන්කෝ අර ගහ යට ඉන්න කපල් එක. ඔව් බං අර බලන් වඳුරෙක් වගේ එකෙක්ටත් ලස්සන කෙල්ලෙක් සෙට් වෙලා නේ බං. අපිට තමයි කෙල්ලෝ නැත්තේ. ඒ එදා උකා අම්මා අම්මා බැටෙන්න ගියා බං පොඩ්ඩක්. මොකෝ වෙන්නේ? කලකින් දැක්ක උඹ. පහක් වෙනවා බං. කොහොමද දාන්නේ සල්ලි? තනින් තමයි ඉතින් අපිට කොහෙන්ද බං කෙල්ලෝ? ඔබ ගණන් ගන්න එපා. උඹලා රට වටේ ට්‍රැවල් කර කර හිටියට උඹලා කිසිම අප්ඩේට් එකක් නෑ නේ බං. ඇයි මොනවාද? ඔයා අපිට කෙල්ලෙක්වත් සෙට් කරලා දෙන්නද යන්නේ? කෙල්ලෙක් සෙට් කරගන්න තමයි උඹලාට චාන්ස් එකක් තියෙන්නේ මේ. ඒ කොහෙන්ද? මේ පාක් එකට ඇවිල්ලා කෙල්ල සෙට් කරන්න බැරි කො? පාක් වලද බං කෙල්ලෝ ඉන්නේ. යකෝ උඹලා දන්නේ නෑනේ. ට්‍රැවල් මේනියා එකෙන් අවුරුදු උත්සවයක් කරන මාසේ 6 වෙනිදා. සිරාවට? ඒ කොහෙන්ද බං? මේ ඒ කොහෙද? ඒක කොරණ කුකුණු විට ජනසිත ක්‍රීඩාංගණයේ කරන්නේ. අන්න ඒකට ඉන්නවා සුපිරි ඉටි රූප වගේ අවුරුදු කුමරියෝ 10 දෙනෙක්. අන්න ඒ 10 දෙනාගෙන් එකෙක් try කරපන්. එදා ඉන්න චාන්ස් එක. ආ.